හායි යාළුවනේ, ඉතින් මොකද ගන්න ඕනේ? ඉතින් අදත් බලන්නේ හොල්මන් රියැක්ෂන් වීඩියෝ එකක්. ඔන්න ඉතින් එහෙනම් ඉතින් අදත් හොල්මන් තමයි නිදා ගන්න වෙන්නේ. කලින් කියන්න තියෙන්නේ, කලින් කියන්න බැරි බොරු කියන්න හොඳ නෑ නේ. හරි. ඔන්න එහෙනම් ඉතින් වැඩි කතා බහ නැතුව අපි යමු අද වීඩියෝ එකට ඉතින්. වීඩියෝ එක සමාජ මාධ්‍ය දාලා තියෙන ජේම්ස් ඩෝලර් කියලා පුද්ගලයෙක්. මෙයා කොහොම හරි පරණ කඩේක තිබිලා අරන් ඇවිල්ලා තියෙනවා බොන එකෙක්. ඉතින් මේක ගන්න කලින් සැලකිලිමත් වෙන්න තිබ්බා. මේක දැක්කමත් බය හිතෙනවා. බලමු ඉස්සරහට මොනවා වගේ දේවල් වෙයිද කියලා. මේක ගෙන ආපු දවසේ ඉඳන් මෙයාට එක එක සද්ද ඇහෙන්න පටන් ගෙන තියෙනවා. හරි ඉතින් බලමු මේක දැක්කමත් බය හිතෙනවා. ඉතින් අද නිදා ගන්න වෙන්නෙත් නෑ. කමක් නෑ, කරන්න දෙයක් නෑ. බැලුවා නම් බලන්න තියෙන්නේ. ඔන්න දැන් තමයි වැඩේ පටන් ගත්තේ. දැන් මෙයා මේක බෝනික්කා තියලා රෙකෝඩ් කරන්න තමයි හදන්නේ. ඔන්න දැන් තමයි අద్භූතම සිදුවීම් එළියට එන්නේ. හරි බලමු. ඔන්න ඉතින් මෙයා කැමරාවක් තියලා තියෙනවා රෙකෝඩ් කරන්න. හැබැයි එයා ඒක ගහපු දවසේ කිසිම දෙයක් රෙකෝඩ් වෙලා නෑ. හැබැයි එක දවසක් රාත්‍රියක අදාහගත නොහැකි අමුතු දෙයක් ඒකේ රෙකෝඩ් වෙලා තියෙනවා. බලමු මොකද්ද ඒක කියලා. ඔන්න ඉතින් හොල්මන් නම් ලෙෆ්ට් ඉතින් මේක ඔටෝ හැරෙනවා කියන හොල්මනට බේරෙන්න බෑ. හරිද? බේරෙන්න බෑ ඉතින් මේ චාලනය වෙන දිහාට මේ. හොඳම සිද්ධිය තමයි මේ හොඳ එක රෙකෝඩ් වෙලා තියෙනවා ඒ වෙලාවේ. මෙයා ගෙදර ඉඳලා නෑ, මොනවා වෙයිද දන්නේ නෑ. බලමු ඉතින් අපි රෙකෝඩින් එක. මොකද මොනවා අහු වෙයිද දන්නේ නෑ මේකටවත්. ඒ හොඳට බලනවා දොර මේක ගහේ මොකක් හරි යනවා. මොකක් මර අර අර ඒ මේ අද නම් නිදි අඬුනේ. මොකද්ද ඒ? යඩෝ මේ මොකක් හරි ගියා. අනේ යනවා මේ. මේ මේ අනේ වීඩියෝ සිරිපාලට අනේ අයියෝ. දැක්ක නේද? දැක්කද? දැක්කද? හොල්මන දැක්කද? මොකක් හරි එකක් යනවා ගියා. හොඳට පේනවා. දැක්කද? දැක්කද? හරි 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 හරි. කළු පාට මොනා හරි යනවා. එහාට මෙහාට යනවා. යකඩ මොන වගේ සීන් තියෙනවද දන්නේ නෑ. අනේ මං දන්නේ නෑ. දැන් නම් බය හිතෙනවා. වටපිටාවේ මොනවද තියෙනවද දන්නේ නෑ. හරි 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 හොඳට බලන්න, හොඳට බලන්න. අර වීඩියෝ එක හරි දැක්කද? මොකක් හරි කළු පාට යනවා ඉතින් හරිද? කළු පාට මොනවා හරි යනවා. අයියෝ what the so අයියෝ living ඈ අයියෝ ඉවරයි. දැන් බලමු මොකක් හරි අඩේ කළු පාට එක. ඒ මොකද්ද? අර මේක මෙහෙට රොටේට් වෙනකොට මොකක් හරි යනවා ඒ හරියෙන්. අර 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 මොකක් හරි යනවා. මොකක් හරි යනවා කළු පාට. අනේ මරේ මේ බෝනික්කා හැරෙනවා. ඒ ඒ ඒ ඒ ඒ හෝ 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 බෝනික්කා ඒ මේ බෝනික්කා අඩේ මේ බෝනික්කා හැරවෙනවා. ඒ බෝනික්කා මේ එක එක දිහාවට හැරවෙනවා. ඒ මොකද්ද මේ වෙන්නේ? අඩේ අද නම් ඉවරයි, අද නම් ඉවරයි, අද නම් ඉවරයි. මේ බෝනික්කා හැරවෙනවනේ. ඒ මේ ඉරියව් වෙනස් වෙනවා ඉන්න විදිය. ඒ ඉවරයි, ඉවරයි. මේ මොකද්ද මේ වෙන්නේ? අයියෝ ඉවර. අඩේ ඒ ඒ ඒ අර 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 අඩෝ ඒ ඒ මොකද්ද මේ වෙන්නේ? ඒ මොකද්ද වෙන්නේ? මොකද්ද වෙන්නේ? මොකද්ද වෙන්නේ? මොකද්ද වෙන්නේ? What you do? What you do? අයියෝ මේවා නම් අනේ මන් දන්නේ නෑ බං. බයත් හිතෙනවා දැන් නිදා ගන්න. ඔය හීනේ බිරෙන් දන්නේ. ඒ බෝනික්කා හැරවෙනවනේ. අර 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 බිම් බලන් හිටියා. අර ආයෙ බැලුවා. ඒ හොල්මන වැහිලත් දන්නේ නෑ. අර ඒ ඒ මොකද්ද මේ වෙන්නේ? මේ කාට හරි පැහැදිලි කරන්න පුළුවන්ද කියලා හිතලා මම මේක සමාජ මාධ්‍ය දාලා දාලා තියෙනවා. මොනවා හරි මේ මේ වනේ මේ මේ අර බෝනික්කා හැරුණා ඉස්සෙල්ලා. අර කළු පාට මොකද්ද ගියා මොනවා හරි වෙනවා මොනවා හරි තියෙන්නේ. බලන කට්ටිය කමෙන්ට් එකක් දාන් යන්න මේක ගැන සිද්ධිය මොන වගේ සිද්ධියක්ද මේක කියලා. ඔව් ඔව් මෙතන මේ කණුව ගාව මොකක් හරි හෙවණ අර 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 කණුව ගාව හොඳට බලන්න මොකක් හරි හෙවණැල්ලක් යනවා. කණුව ගාව දාන් යන්න බලමු මොකද්ද මේ සීන් එක කියලා. ඔන්න එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඔන්න ඉතින් මේ වගේ හොල්මන් වීඩියෝ එකෙන් තවත් දවසක තවත් වීඩියෝ එකක හමු වෙමු. එහෙනම් කොල්ලෝ අපි සබ්ස්ක්‍රයිබ් කරන්න..